Hi guys, ඔයාලා සාදරයෙන් පිළිගන්න Upson.tv YouTube channel එකට. ඉතින් guys මම අලුතෙන්ම ගෙනාව අලුත් concept එකක්. ඒ තමයි Sunday unboxing කියන්නේ. ඉතින් guys Sunday unboxing කියන්නේ ඔයාලට low budget unboxing එකක් කියලා. ඉතින් guys ඒ concept එක යටතේ අද ගෙනාලා තියෙනවා ඔයාලට speaker එකක්. මේක desktop එකේ නැත්නම් laptop එකට ඔයාලගේ phone එකට plug කරන්න පුළුවන්. රුපියල් 2500 ක සුළු මුදලකට. Nice. Oh my god! Wow! ආච්චි කරන්න පුළුවන් සුපිරි. ඉතින් guys මේ unboxing එක තමයි අද මම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් guys මේ වගේ low budget unboxing එහෙම නැත්නම් අඩු ගන්න තියෙන unboxing ඒ හැම දෙයක්ම ඔයාලා හැමෝටම ගේනවා. ඉතින් guys ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් අනිවාර්යෙන්ම මගේ YouTube channel subscribe කරන්න. අදට පල්ලා දෙන click කරන්න. ඒක තමයි මම දාන අලුත්ම වීඩියෝ notification එක මාරින් ගෙනල්ලා. ඉතින් guys වැඩි කතා නැතුව අපි යමු unboxing වීඩියෝ එකට. ඉතින් guys package එක මෙන්න විදිහට තමයි මට ලැබුණේ. තාමත් හොඳින් මේගොල්ලෝ package එක seal වෙන විදිහට packing කරලා තියෙනවා. ඉතින් guys මේකේ price එකට package එක මේ විදිහට එවනවා කියන එක ගැන මම සතුටුයි. මේක low budget speaker එකක්. ඉතින් guys මේක මෙන්න මේ විදිහට මම open කරගන්නවා. ඉතින් guys ඔයාලට පේන්නේ නැති උඩින් තියෙන wrapping එක අයින් කරගත්තට පස්සේ bubble bag වලින් seal වෙන විදිහට එයාලට bubble bag දාලා ඉතාලම හොඳින් ඒක wrapping කරලා තියෙනවා. ඉතින් guys අපි ඒකත් open කරගමු. ඉතින් guys bubble bag එක අයින් කරගත්තට පස්සේ ඔයාලට පේන්නේ ඉතා හුරු බූටි speaker එකක් තමයි. best sound කියලා ගහලා තියෙනවා. ඊට අමතරව site එකේ ඒකේ specification තියෙන හැම දෙයක්ම. ඉතින් guys price එකට ගැලපෙන විදිහට සුපිරියටම දීලා තියෙනවා. ඉතින් guys price එක හැටියට සුපිරි. මෙන්න මේ විදිහට open කරලා පස්සේ ඔයාලට පේනවා ඉතින් USB light එක මම මේක order කරේ නෑ. මේක මට free තමයි ලැබුණේ. ඊට අමතරව wires වගේ තියෙනවා. ඊට අමතරව speaker පොඩි තින් දෙයක් වලින් wrap කරලා තියෙනවා. ඉතින් guys අපි මෙන්න මේ විදිහට එක ගමු. wow ඉතින් guys හිතුවට වඩා ගොඩක් light weight එකක් තියෙන එක බාර නැහැ. paperworks මුකුත් නැහැ. ඉතින් guys speaker එක මෙන්න මේ විදිහට තියෙන 3.5mm jack එක. ඊට අමතරව USB port එක. ඊට අමතරව volume අඩු වැඩි කරන්න පුළුවන් volume control එකක් තියෙනවා. ඉතින් guys මේකේ තියෙන මේ දේවල් ටික විතර අපි ඊළඟට බලමු. light එක ගැන USB light එකක් ඇත්තටම මේ price එක හැටියට මේ වගේ දෙයක් දෙනවා කියන එක ලොකු දෙයක්. ඉතින් guys අපි යමු කොහොමද මේක sound experience කරලා බලමු කොහොමද sound එක කියලා. ඉතින් sound එක හිතුවට වඩා සුපිරිට ඇති කියලා මම හිතනවා. It's not a game, it's a rage.
අන්බොක්සින් එක මේ විදිහට තමයි කරන්නේ. ඉතින් guys මේ අන්බොක්සින් එක ගැන ඔයාලගේ කමෙන්ට් එක අනිවාර්යෙන් පල්ලෙහා දාන්න. ඒතකොට තමයි මම ඉස්සරහා දාන වීඩියෝ වල අනිවාර්යෙන් අඩුපාඩු හදා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ හොඳයි කියලා දැනනවා අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් යාළුවෝට බලන්න ෂෙයා කරන්න. මතක ඇතුව මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ YouTube channel subscribe කරලා පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. එතකොට තමයි මම දාන අලුත් වීඩියෝ notification එක මාර්ගයෙන් ගෙන ගන්න පුළුවන්. යාළුවෝ මේ වීඩියෝ එක බලවට බොහොම ස්තුතියි. ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.